ගන්නවා DNSL YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අපේ හැම ෆෝන් එකම තියෙන setting වලින් on කරගන්න පුළුවන් RAS ගැන අපි වැඩි විස්තර නැතුව වීඩියෝ එකට යමු. එල්ලම කියලා දෙන්න යන්නේ ෆෝන් එක ඩබල් ටච් ස්පින් එක ඩබල් ටච් කරපු ගමන් ෆෝන් එක on වෙන විදිය. ඉස්සෙල්ලම ඔයාලා යන්න ඔයාලගේ setting වලට ගිහිල්ලා මේ මෙතන තියෙන advanced කියන එක ඔබා ගන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන monetization කියන එක ඔබා ගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේ double tap to turn on screen, double tap to turn off screen කියන මේ පොත්තම දාගන්න ඔයාලා. එතකොට ඔයාලට මේ ස්පීන් එක ඩබල් ටච් කරපු ගමන් ඔෆ් කරගන්නත් ඩබල් ටච් කරපු ගමන් ඔන් කරගන්නත් පුළුවන්. ඊළඟට ඔයාලා මේ පල්ලෙහාම තියෙන finger sensor කියන එක ඔබා ගන්න. ඊට පස්සේ මෙතන තියෙන බටන් එක ඔයාලා දාගන්න. එතකොට ඔයාලගේ fingerprint එක තියෙන තැන අත මේ ඇඟිල්ල තියලා පොඩ්ඩක් ඇද්දාම උඩ මේ data එක on කරන bluetooth wifi on කරන එක පල්ලෙහාට එනවා. ඊළඟට අපි ඔයාලගේ කෝල් ගන්න එකට නිකම් කෝල් එකක් එද්දි වීඩියෝ එකක් ප්ලේ වෙන විදියට හදා ගන්න ඕන නම් කෝල් ගන්න එකට ගිහිල්ලා මෙතන මේ තියෙන setting කියන එක ඔබා ගන්න. මම ඔබා ගත්තා. ඊට පස්සේ මෙතන මේ තියෙන call background කියන එක ඔබා ගන්න. ඊට පස්සේ මේක ඔයාලගේ මෙතනින් පුළුවන් ඔයාලගේ ගැලරියේ තියෙන මොකක් හරි වීඩියෝ එකක් දාගන්න. නැත්නම් මේ මෙතනින් ගිහිල්ලා ඔයාලට කැමති වීඩියෝ එකක් දාගන්න පුළුවන්. මෙතන පේනවා ඇති ඔයාලට මේ ඔයාලගේ කියන්නේ ෆෝන් එකේ කෝල් එක එන විදිය වෙනස් කරන්න පුළුවන්. කියන්නේ අර ෆොටෝ එකක් වගේ පෙන්වන එක. මම නම් මේකම තියෙනවා. ඔයාලට ඕන නම් මේක දාගන්න පුළුවන්. අනිත් එක ළඟට බලමු ඔයාලගේ ෆෝන් එකට කෝල් එකක් එද්දී ඔයාලගේ ෆ්ලෑෂ් එක ඔෆ් ඔන් වෙවි මේ තියෙන විදිය හදාගන්න කොහොමද කියලා. අය ස්ක්‍රීන් එක මැසේජ් එකක් හරි කෝල් එකක් හරි එද්දී ස්ක්‍රීන් එක පාට වෙන විදිය පත්තු වෙන විදිය ඔයාලා ඉස්සෙල්ලාම setting එකට යන්න. setting එකට ගිහිල්ලා access blurry කියන එකට යන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන advanced setting කියන එකට යන්න. ඒකට ගිහිල්ලා ඔයාලට පේනවා ඇති මෙතන මේ flash notification කියලා තියෙනවා. ඒකට යන්න. ඊට පස්සේ මේ මෙතන තියෙන බටන් camera flash notification කියන එකෙන් ඔයාලට පුළුවන් flash එක පත්තු වෙවි වෙන්න හදාගන්න. ඒක on කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙතන මේ flash camera කියන මේක උඩ ඔබා ගන්න. එතකොට පුළුවන් ඔයාලට මේ ඔයාලට ඕන ඇප් ටික මෙතනින් දාගන්න. මම නම් ඔක්කොම ඇප් වලට දාලා තියෙන්නේ. ඊළඟට ඔයාලගේ screen flash notification එක on කරගන්න. ඒකෙන් පුළුවන් ඔයාලට මේ ඔයාලගේ screen එක on off වෙවි පත් වෙන්න හදාගන්න. ඒකෙත් ඔයාලට select කරගන්න පුළුවන් ඇප් ඕන නම්. මම නම් ඔක්කොම ඇප් ටික දාගෙන ඉන්නේ ඒකට. ඔයාලට මේ දෙකම උනත් on කරගන්න පුළුවන්. අපි එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු. සුබ දවසක්.